වර්ග ගෞරවයෙන් පිළිගන්නවා අපේ ජනමාධ්‍ය කටයුතු නියෝජ්‍ය ඇමතිතුමනි කෞශල්‍යා මැනවිය. ඇය ඇත්තටම ජාති ඉතින් ඇය මේ කෙරෙහි දක්වන උනන්දුව නිසා ඇයට අපි ආරාධනා කරා මෙම ස්ථානයට. ඒත් එක්කම ආචාර්යතුමිය එතුමිය මැතිතුමිය ඉන්නවා. ඇයත් අපට මේ කාරණා අදාළ වන නිසා ඇයටත් මේ ස්ථානයට ආරාධනා කරා. විශේෂයෙන් නියැලෙන අය විදිහට අපි කිහිප දෙනෙකු ආරාධනා කරලා තියෙනවා. සහ විශේෂයෙන් චිත්‍රපට සංස්ථාවෙන් නිකුත් කරන මම පිළිගන්නවා. පැන ඉඳලා මම හිටියේ ඩිජිටල් ෆිල්ම් ඇකඩමි කියලා. ඒක කොළඹ ෆිල්ම් ස්කූල් බවට පස්සේ සංස්ථාවේ වැඩ බාරගත්තට පසු අපි කරන පළවෙනි වැඩක් විදිහට මේ සිනමා පාසලේ අදහස පැවතුණා. මම මේ වර්ෂයේදී ඡායාරූප රැස්වීමක මුල් අදහස තිබුණේ අපේ ජාතික සිනමා පාසලක් කියන අදහස. නමුත් එක තැනකදී ජගත් මාව සම්බන්ධ කරගන්නවා මේ ලොකු ප්‍රෙමිසස් එකක් තියෙනවා SLF එක ඒක ජනමාධ්‍ය අමාත්‍යාංශය යටතේ තියෙන. ඒක හිටියා ඒක තිබුණු තැන. ඉතින් ඒක පුළුවන් ද මේ වැඩේට පාවිච්චි කරන්න කියලා අදහසක් ආවා. පුණේ ෆිල්ම් ස්කූල් එක තියෙන්නේ ඉන්දියාවේ ජනමාධ්‍ය අමාත්‍යාංශය යටතේ. ඒ නිසා මේකට ඉන්දියන් හයි කමිෂන් එකේ ඉන්වෝල්ව්මන්ට් එක ඕනේ. හැබැයි අපි ඒගොල්ලන්ගේ ඇෆිලියේටඩ් ඉන්ස්ටිටියුට් එකක් නොවී අපි ස්වාධීනව ලංකාවේ ෆිල්ම් ස්කූල් එකක් හදනවා නම් ඒක මං දැන් ඒක කමියුනිටි එකෙන් තමයි ඩිසයිඩ් කරන්නේ. කලා සංස්කෘතික සංස්කෘතිය විදියට සහ ඉතින් එළිය සිනමා විදියට නේද මේක සාමාන්‍යයෙන් ඇමතුමියගේ අදහසත් එක්ක මම මේක අපි සංස්කෘතික ඇමතුමා අපි අපේ කොටස විසඳගත්තොත් සභාපතිතුමා. ඒ නිසා ගිවිසුමකට යන්න අපි සූදානම් වෙනවා.